හොඳද ඔයාලට? ඉතින් ඔන්න අද තර්ස්ඩේ, අද මේ සතියේ දෙවෙනි වීඩියෝ එක තමයි මම ඔයගලන්ට අරගෙන එන්නේ. ඉතින් අද මට හිතුණා ඔයගලන්ට කතා කරන්න ෆ්ලයි කරනකොට අපි අපේ ස්කින් කෙයාර් එක මොන වගේද කරන්න ඕනේ කියලා. ඉතින් ෆ්ලයි කරනකොට අපි ස්කින් කෙයාර් එක කොච්චර හොඳට කරලා තියෙනවද කියන එක ඉතාම වැදගත්. මොකද ඔයගොල්ලෝ දන්නව ඇති කොච්චර අපේ ස්ක්‍රීන් එක ඩ්‍රයි වෙන්න බලනවද කියලා අපි ප්ලේන් එකක ඉන්නකොට. ඉතින් ඒ නිසා මට හිතුණා මේක ගැන ඔයගොල්ලන්ට ටිකක් කතා කරන්න. ඒ විතරක් නෙවෙයි, අපි ෆ්ලයි කරන්න ඉද්දී කෙනෙක් අපි ෆ්ලයි කරන අතරතුර ස්කින් කෙයාර් එක කරන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක වැරදි. ඇත්තට මේ වැරද ගොඩක් අය කරනවා. ඉතින් නමුත් ඇත්තටම ගොඩක් අය මේ ගැන කතා කරනවා, ඒ වගේම මේ ගැන හොයලා බලලා තිනවා. ඒ තමයි ස්කින් කෙයාර් එක අපි කරන්න ඕනේ ෆ්ලයි කරන්න කලින්. ඉතින් ඕගොල්ලෝ එයාපෝර්ට් එකට කලින් යනවා නම් එතනදී ඕගොල්ලන්ට කරගන්න පුළුවන් නම් ඒත් හොඳයි. හැබැයි මං හිතන්නේ ඒක නම් එච්චර ප්‍රැක්ටිකල් දෙයක් නෙමෙයි. මොකද අපි හැමෝම අන්තිම මොහොතේ යන්නේ. ඉතින් ඒ විතරක් නෙමෙයි, මුහුණ ක්ලෙන්ස් කරගන්න, හොදගන්න, මේ දේවල් කරගන්න ටිකක් අමාරුයි. ඉතින් හොඳම දේ තමයි ඔයගොල්ලෝ ගෙදරදී අවසාන මොහොතේ ඔයගොල්ලෝ ඇඳගෙන හැමදේම කරගෙන රෙඩි වුණාට පස්සේ ඔයගොල්ලොන්ගේ ස්කින් කෙයාර් එක කරගන්න එක. ඉතින් ෆ්ලයි කරන අතරතුර ස්කින් කෙයාර් එක කරන්න හොඳ නැහැ කිව්වේ, ෆ්ලයිට් එකක් ඇතුලේ ඇත්තටම එකක් තමයි තියෙන එයා එක පිරිසිදු නැහැ. මොකද ගොඩාක් සෙනගක් එක ඇතුලේ ඉන්නවා. ඉතින් විස බීජ ඇත්තටම ගොඩයි. අනිත් දේ තමයි ෆ්ලයි කරද්දී අපි ඉන්න වාතාවරණය එක්ක අපේ සමේ තියෙන තෙතමනය ගොඩාක් ඇදලා ගන්නවා එයා එකට. ඉතින් ඒ නිසා අපි ස්කින් කෙයාර් එකක් කරොත් අපි තෙතමනය ලබා දෙන දෙයක් ෆ්ලයිට් එක ඇතුළදී කරොත් වෙන්නේ අපේ ශරීරයේ තියෙන ජලය ඉවත් වෙලා යනවා තව තවත් වැඩිපුර. ඉතින් ඒ නිසාම තමයි ඔයගොල්ලෝ සමහර විට කරලා තියෙනවද දන්නේ නැහැ මුහුණ සෝදනවා ඒ වගේ ෆ්ලයිට් එක ඇතුළතදී. ඉතින් එහෙම කරලා ඔයගොල්ලන්ට දැනෙලා ඇති සමහර විට හරියට ස්කින් එක ඩ්‍රයි වෙනවා හරිම ගොඩක්. ඉතින් ක්‍රීම් අප්ලයි කරත් වෙලාවකට හරිම ඩ්‍රයි වගේ දැනෙනවා. අන්න ඒ නිසා තමයි අපි ෆ්ලයි කරන්න කලින් ස්කින් කෙයාර් එක කරන එක ඉතාම වැදගත් වෙන්නේ. ඉතින් ඒ විතරක් නෙවෙයි, ස්කින් කෙයාර් එක කරන එක වැදගත් වෙන්නේ, ඉතින් අපි ගොඩක් වෙලාවට දුරගමනක් යනවා නම් ෆ්ලයිට්ස් දෙකක් විතර ගන්නවා. ඉතින් එයාපෝර්ට් එකකට අපි යනවා, එතකොට පික්චර්ස් ගන්න අපි ආසයි. ඒ විතරක් නෙවෙයි, ඉතින් ප්‍රියමනාපව ඉන්න ආසයිනේ. ඉතින් මුහුණ ඒ විදිහට ලස්සන්ට ස්කින් කෙයාර් එක කරලා තිබ්බොත් අපිට පුළුවන් දවසට මුහුණ දෙන්න කිසිම බයක් නැතුව. ඉතින් මට හිතුණා මුලින්ම ඕගොල්ලොන්ට මොනවද අපි කරන්න ඕන හොඳම දේවල් කියලාත් ඕගොල්ලොන්ට කියන්න. ඉතින් දැන් මම ඕගොල්ලොන්ට කියන්න ස්කින් කෙයාර් එක කරන්න හොඳම මොන වගේද කියලා. මුලින්ම හොඳින් මුහුණ ක්ලෙන්ස් කරන්න, හොඳින් මුහුණ පිරිසිදු කරන්න. ඉතින් මම ඔයගලන්ට කිව්වනේ අපි රෙඩි වුණාට පස්සේ අවසාන මොහොතේ ස්කින් කෙයාර් එක කරනවා නම් හොඳයි කියලා. මොකද පැය ගාණක් යන ෆ්ලයිට් එකක් නම් ඉතින් ඕගොල්ලෝ දැන් අපි හිතමු උදාහරණයකට ගත්තත් ලංකාවට කියලා. ඉතින් ගොඩාරියක් වෙලාවක් අපි යනවනේ. ඉතින් ඒ නිසා ඒ වගේම අපි දන්නවනේ අපි මෝර්නින් ඇන්ඩ් නයිට් ටයිම් ස්කින් කෙයාර් රුටීන් එකක් කරනවානේ. ඉතින් ඒ වගේ පැය ගාණක් ඇතුළත ඔයාගේ ස්කින් එක හොඳට තියෙන නිසාම මුහුණ මුලින්ම හොඳින් පිරිසිදු කරගන්න ඕනේ. ඉතින් ඒකට හොඳ ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් මුලින්ම මුහුණ හොඳින් පිරිසිදු කරගන්න. ඉන්පස්සේ තියෙන හොඳම දේ තමයි ෆේස් මාස්ක් එකක් අප්ලයි කරන්න. ඉතින් ඔයගොල්ලෝ ෆ්ලයි කරන්න ඉන්න දවසට කලින් රෑට ෆේස් මාස්ක් එකක් කරලා නිදාගත්තත් ගොඩාක් හොඳයි. මොකද සමට තෙතමනය අවශ්‍යයි අපි ෆ්ලයි කරන්න කලින් ගොඩාක් අපේ ස්කින් එක ඩ්‍රයි වෙන්න බලන නිසා. ඉතින් කලින් දවසේ රෑ ඔයගොල්ලන්ට ඕවර්නයිට් මාස්ක් එකක් අප්ලයි කරලා නිදාගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඒ විතරක් නෙවෙයි, ඔයගොල්ලෝ ෆ්ලයි කරන්න ඉන්න දවසේ ඔගොල්ලෝ රෙඩි වෙන වෙලාවට කලින් මාස්ක් එකක් අප්ලයි කරගන්න විශේෂයෙන්ම ගොඩක් හොඳයි ෂීට් මාස්ක්. මොකද ඒව හරිම ලේසි. අපි දන්නවනේ අපිට ගොඩක් වෙලාවක් නෑ අපි ෆ්ලයි කරන්න ඉද්දී අන්තිම මොහොතේ ගොඩක් දේවල් කරනවා. ඉතින් ඒ නිසා ෂීට් මාස්ක් එකක් අප්ලයි කරගන්න. එතකොට ඔගොල්ලොන්ට පුළුවන් අවශ්‍ය වෙලාව ෂීට් මාස්ක් එක තියාගෙන ඉන්න. එතකොට ගොඩාක් හොඳ තෙතමනයක් සමට ලැබෙනවා. ඉතින් ඒ නිසා ඉන්පස්සේ අර තියෙන අමාරුම පෑ ගාන ගෙවන්න ඔයාගේ සමට හොඳ පෝෂණයක් ලැබෙනවා. ෆ්ලයි කරද්දී ස්කින් එක ඩ්‍රයි වෙන්න බලන නිසාම ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ට මේක ගොඩාක් බලපානවා, ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක්ටත් වැඩිය. ඉතින් ඒ නිසා ඔයිල් සීරම් එකක් අප්ලයි කරන්න. ඒ විතරක් නෙවෙයි, ගොඩාක්ම හොඳ දෙයක් තමයි විටමින් සි. ඉතින් විටමින් සි කියලා කියන්නේ මුහුණට ඉතාම හොඳයි. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට විටමින් සි සීරම් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් දිනපතාමත් ඒක ගොඩක් හොඳයි කියලා අපි දන්නවනේ. විශේෂයෙන්ම ෆ්ලයි කරද්දී ඒක අප්ලයි කරන්න, ඒක ගොඩාක් හොඳයි.
ඊට පස්සේ තියෙන තවත් දෙයක් තමයි hyaluronic acid. hyaluronic acid serum ගැන මම ඔයගලන්ට කතා කරලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම hyaluronic acid apply කරන්න ඔයගල ළඟ තියෙනවා නම් මොකද ඒක ගොඩාක් හොඳයි. ඉතින් ඒ විතරක් නෙවෙයි කියන්න ඕන තවත් වැදගත්ම දෙයක් තමයි මේ serum එකක් apply කරන හැම වෙලාවෙම අපි serum එක විතරක් apply කරලා ප්‍රමාණවත් වෙන්නේ නැහැ. හොඳ moisturizer එකක් පාවිච්චි කරන්න ඕන, හොඳ cream එකක්. ඉතින් ඔයගල ළඟ තියෙන හොඳ face cream එකක් apply කරන්න. මොකද අර මං ඉස්සෙල්ලා කිව්වත් වගේ සමට තෙතමනේ ලැබෙන තරමට සම ලස්සනට තියාගන්න පුළුවන් කොච්චර පැය ගාණක් අපි ෆ්ලයි කරත්. විශේෂයෙන්ම උදේ කාලයේ ඔයගොල්ලෝ ෆ්ලයි කරනවා නම් අනිවාර්යයෙන්ම සන් ප්‍රොටෙක්ෂන් එකක් අප්ලයි කරන්න. සන්ස්ක්‍රීන් අප්ලයි කරන එක අනිවාර්යයෙන්ම කළ යුතුයි. මොකද අපි පොළවේ ඉන්නවට වඩා ගොඩාක් ඉරට ළඟ තමයි ඉන්නේ ෆ්ලයි කරද්දි. ඉතින් විශේෂයෙන් උදේ කාලයේ කියන්නේ හිරු කිරණ ගොඩාරියක් සමට වදිනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ෆ්ලයි කරද්දි විශේෂයෙන්ම සන්ස්ක්‍රීන් අප්ලයි කරන්න ඕනේ. ඒ වගේම කියන්න ඕන තව දෙයක් තමයි විටමින් C කියලා කියන්නේ උදේ කාලයට ඇප්ලයි කරන එක ඉතාම වැදගත් දෙයක්. ඒකට තවත් හේතුවක් තමයි සන් ප්‍රොටෙක්ෂන් සන්ස්ක්‍රීන් එකක් එක්ක ඉතාම හොඳින් එකට වැඩ කරනවා. මොකද සන් ප්‍රොටෙක්ෂන් එකක තියෙන පවර් එක තවත් වැඩි කරනවා විටමින් C සීරම් එක. ඉතින් ඒ නිසා විටමින් C සීරම් කියන්නේ උදේට ඇප්ලයි කරන එක ඉතාම වැදගත්. වගේම ෆ්ලයි කරද්දී විටමින් C සහ සන්ස්ක්‍රීන් එකකට ඇප්ලයි කිරීමෙන් ගොඩ ආරියක් සම ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් නයිට් ටයිම් එකට ෆ්ලයි කරනවා නම් මේක අදාළ වෙන්නේ නැහැ. මොකද රෑට අපිට එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. විශේෂයෙන්ම මම නම් ෆ්ලයි කරන්නේ රෑට. ඒකට හේතුව නම් මම උදේට යන්න කම්මැලි. මම කැමතිම රෑට ෆ්ලයි කරන්න. හැබැයි ඉතින් උදේට ෆ්ලයි කරන එකේ හරිම ලස්සනක් තියෙනවා. මොකද වීඩියෝස් වලට හරිම ලස්සනයි. ප්‍රශ්නේ තියෙන්නේ මම හැමදාම ගොඩක් වෙලාවට රෑ තමයි තෝරගන්නේ. ඒ වගේම අයි සීරම්, අයි ක්‍රීම් මේ දේවල් ඇප්ලයි කරන්නත් අමතක කරන්න එපා. ඒක ඉතාම වැදගත්. ඉතින් අපි ට්‍රැවල් කරද්දී ගොඩක් වෙලාවට කරන දෙයක්නේ හැමදේම අලුතෙන් ගන්න එක. ඉතින් මම නම් ඒ දේ හරියට කරනවා. මම ගොඩාක් ආසයි අලුතෙන් දේවල් ගන්න. ඊතර තිබුණත් අලුතෙන් ගන්නවා. මොකද ගමනක් යනකොට මම හරි ආසයි හැමදේම අලුත්ව තියෙන්න. හැබැයි ඉතින් ඕගොල්ලෝ අලුත් දෙයක් ගත්තට පාවිච්චි කරන දෙයක් අරගෙන යන්න. මොකද අලුත් ස්කින් කෙයා එකක් ඒ දවසේම ඔයාගේ මූණට ඇප්ලයි කරන්න එපා. අලුත් ප්‍රොඩක්ට් ඕගොල්ලෝ පාවිච්චි කරලා බලන්න එපා. මොකද එකක් තමයි ස්කින් ඉරිටේෂන් එන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඇත්තටම අපි හිතමු වියලි සමක් තියෙනවා කියලා. ඉතින් ඔයාට තෙතමනේ ලබා දෙන ඔයාට හොඳ ක්‍රීම් එකක් ගෙදර තියදී ඔයා අලුත් දෙයක් පාවිච්චි කරලා ඒ දවසේ ඔයාට අපහසුතාවෙන් තමයි ගෙවන්න වෙන්නේ ඔයා මේ ප්‍රොඩක්ට් එක ගැන දන්නේ නැති නිසා. ඉතින් ඒ වගේම දැන් මාසයක් විතර ඉන්නවා නම් ඉතින් ප්‍රශ්නයක් නැහැ. විශේෂයෙන්ම පොඩි කාලයකට ඔයගොල්ලෝ ට්‍රැවල් කරනවා නම් විශේෂයෙන්ම ළඟ රටකට වගේ ගොඩාක් අලුත් දේවල් ගෙනියන්න එපා. ඔයගොල්ලන්ට පුරුදු ඔයගොල්ලෝ නිතරම පාවිච්චි කරන විශ්වාසවන්තම දේවල් ටික ගෙනියන්න. ඉතින් මේක ඉතාම වැදගත් ඔයගොල්ලෝ යන දවසට. මොකද යන දවසට අලුත් දේවල් පාවිච්චි කරලා යම් යම් ප්‍රශ්න ඇති වුණොත් අපරාධ. ඉන් පස්සේ අපේ ගොඩාක් ඩ්‍රයි වෙන දෙයක් තමයි ලිප්ස්. ඉතින් අපේ ශරීරයම ඩ්‍රයි වෙනවා වගේම ලිප්ස් හරිම ඉක්මනට ඩ්‍රයි වෙනවා. මොකද අපි වතුර නවා තව දේවල් කනවා. එතකොට ලිප් බාම් එකක් අප්ලයි කරලා තිබ්බත් ඒක නැති වෙලා යනවා. ඉතින් ඒ නිසා ලිප් බාම් එක නම් අමතක කරන්න එපා. සාමාන්‍යයෙන් මෝර්නින් ටයිම් ස්කින් කෙයාර් රුටින් එක නයිට් ටයිම් මේක කරද්දි මම නම් හැමදාම ලිප් වාම් එක ඇප්ලයි කරනවා. මට කවමදාවත් මම ඇත්තමයි කියන්නේ කවමදාවත් ඩ්‍රයි ලිප්ස් තිබිලා නැහැ. ඉතින් ගොඩක් දෙනෙක් අහනවා කොහොමද එහෙම කියලා. එහෙම මුකුත් නැහැ. ඉතින් ලිප් බාම් එකක් ඇප්ලයි කරන්න දිනපතා. එතකොට ඕගොල්ලොන්ට ඩ්‍රයි ලිප්ස් තියෙන්නේ නැහැ. ඉතින් විශේෂයෙන්ම ෆ්ලයි කරද්දි අමතක කරන්න එපා අර ස්කින් කෙයාර් එක කරලා ඉවරලා අප්ලයි කරන්න. ඒ වගේම ඔයත් එක්ක අනිවාර්යයෙන්ම බෑග් එක ළඟ තියාගන්න, බෑග් එකේ තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් නිතරම අලුත් කරන්න. ඒ විතරක් නෙවෙයි හෑන්ඩ් ක්‍රීම් එක. ඒක නම් අනිවාර්යයි. මොකද ස්කින් කෙයාර් එක නම් අපි කරනවානේ. හැබැයි හෑන්ඩ් ක්‍රීම් එක අපි දැන් වොෂ්රූම් එකට ගියොත් ඉතින් බාත්රූම් එකට ගිහිල්ලා අපි අත සෝදනවානේ පිරිසිදු කරන්න. අපිට යන්නේ නැතුව ඉන්න බෑනේ. අපි වතුර බොනවා කියන්නේ අනිවාර්යයෙන්ම බාත්රූම් එකට නිතරම යනවා. ඉතින් ඒ ගානේ අපේ අත් දෙක අපි පිරිසිදු කරද්දී අත් දෙක ඩ්‍රයි වෙන්න බලනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම හෑන්ඩ් ක්‍රීම් එක අරගෙන යන්න. ඒ වගේම ඇප්ලයි කරන්න අමතක කරන්න එපා. අවසානයට කියන්න තියෙන්නේ අපි සාමාන්‍යයෙන් ගෙදරදිත් මෝර්නින් ස්කින් කෙයාර් රුටින් එක නයිට් ටයිම් කරනවානේ. ඉතින් ඒ වගේම අපි ලොง ට්‍රිප් එකක් යනවා නම් ෆ්ලයි කරද්දී අපි තවත් එයාපෝර්ට් එකක නතර වෙනවා. ඉතින් අන්න ඒ වෙලාව ඔයාට හොඳයි ඔයාගේ දෙවෙනි ස්කින් කෙයාර් එකට යන්න. මොකද ඔයා දැන් පැය 5ක් හරි 6ක් හරි ලොง ෆ්ලයිට් එකක නිහිටියේ. ඉතින් ඉන් පස්සේ ඔයාගේ අපි හිතමු ඒක මෝර්නින් ස්කින් කෙයාර් රුටින් එක කියලා. ඉතින් නයිට් ටයිම් ස්කින් කෙයාර් රුටින් එක කරගන්න, ඔයාගේ මූණ පිරිසිදු කරගන්න, ඒ වගේම
මං කිව්වත් වගේ අපි ෆ්ලයිට් එකක ඉන්නවා කියන්නේ හරියට විස බීජ තියෙනවා. ඉතින් පිරිසිදු කම හරි අඩුයි. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් ඔන්න එයාපෝර්ට් එකේදී පුංචි වෙලාවක් අරගෙන මාස්ක් එකක් කරන්න, ක්‍රීම් එක ඇප්ලයි කරගන්න, මුහුණ සෝදගෙන මේ හැමදේම කරලා ඉස්සෙල්ලා වගේම ආයෙමත් මුහුණ ෆ්‍රෙෂ්ව තියාගන්න, ඔයාගේ ස්කින් කෙයාර් එක කරගන්න. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම චූටි මේකප් පවුච් එකක් අපි අරගෙන යනවා වගේම ස්කින් කෙයාර් ඔයාට අවශ්‍ය කරන දේවල් හරිම පොඩි දේවල් ටිකක් ඔයා බෑග් එකේ දාගන්න. ඉතින් ෂීට් මාස්ක් එක අපිට අරගෙන යන්න පුළුවන්. ඒ වගේම ක්‍රීම්ස් ඔයා පොඩි සයිසස් වලින් අරගෙන යන්න. එහෙම නැත්නම් කන්ටේනර්ස් තියෙනවා නේද දාගන්න, ඒවට දාගෙන අරගෙන යන්න. ඉතින් ඒ විතරක් නෙමෙයි කියන්න ඕනේ, මම What's in my bag වීඩියෝ එක කරා ගිය සතියේ. ඉතින් ඒක ඔගොල්ලෝ ගොඩාරියක් දෙනා බලලා තිබ්බා. ඒක නම් මට ඉච්චරම සර්ප්‍රයිස් එකක් නෙමෙයි, මොකද ඔගොල්ලෝ ගොඩාක් දෙනා ඒක මගෙන් ඉල්ලලා තිබ්බ නිසා. ඉතින් ඒ වීඩියෝ එකෙන් පස්සේ මගෙන් ගොඩාක් අය මගේ මේකප් බෑග් එක වගේම මම ෆ්ලයි කරද්දි ගෙනියන දේවල් තියෙනවා නම් ඒක පෙන්වන්න කියලා කියනවා. ඉතින් මේ වෙලාවේ මම ට්‍රැවල් කරන්නේ නැති නිසා මම ඒක කරන්න හිතුවේ නෑ. හැබැයි ඕගොල්ලොන්ට ඒක බලාගන්න ඉවසීමක් නැතුව ඉන්නවා නම් ඉතින් කියන්න, මං ෆ්ලයි කරේ නැතත් ඕගොල්ලොන්ට මං ලෑස්ති කරගන්නේ මොන වගේද කියලා පෙන්වන්න. ඉතින් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න ඒක දකින්න කැමති නම්. මොකද මගෙන් ඒ රික්වෙස්ට් එක ගොඩක් අය මේ දවස්වල අහනවා. මං හිතන්නේ ෆ්ලයි කරන්න බලාපොරොත්තුෙන්, ට්‍රැවල් කරන්න බලාපොරොත්තුෙන් ඇති දැන් ඒ කාලේ ලං වෙන නිසා. ඉතින් ඒ නිසා ඒ රික්වෙස්ට් එකත් ආවා. ඉතින් ඕගොල්ලොත් කියන්න, ඕගොල්ලොත් හිතන්නේ මොකද්ද කියලා මං දැනගන්න කැමති. ඕගොල්ලොත් කැමති නම් අනිවාර්යෙන් ඒ වීඩියෝ එක කරන්න. ඉතින් අවසාන වශයෙන් කියන්න ඕනේ, ස්කින් කෙයාර් එක ෆ්ලයි කරද්දි කරන්න එපා. ඒ වගේම මුහුණ සෝදන්න එපා. විශේෂයෙන්ම ඔයා ස්කින් කෙයාර් එක කරලා ඉන්නේ, ඉන් පස්සේ කිසිම දෙයක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. උපරිම ඔයාට පුළුවන් සන්ස්ක්‍රීන් එක අලුත් කරන්න, අප්ලයි කරන්න. මොකද උදේ මම අර කිව්වත් වගේ උදේ කාලේ ගමන් කරනවා නම් වැඩිපුර අවුව තියෙන වෙලාවක් නම් අප්ලයි කරන්න පුළුවන්. පෑයකට වතාවක් වගේ. ඉතින් ලිප් බාම් එක නිතරම අලුත් කරන්න පුළුවන්, හෑන්ඩ් ක්‍රීම් එක නිතරම අලුත් කරන්න ඕනේ. ඉතින් ඒ අරුණාම මූණට වැඩි දේවල් කරන්න යන්න එපා, කිසිම දෙයක් කරන්න එපා. මොකද ස්කින් කෙයාර් එක හරියටම කරලා තියෙන නිසා. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් හෙල්ප්ෆුල් වෙන්න ඇති කියලා. ඉතින් එහෙම වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මම සතියට වීඩියෝස් 3ක් අරගෙන එනවා. ඉතින් ඔයගොල්ලෝ හරි ආසයි මගේ වීඩියෝස් බලන නිසා. බෝරින් නැහැ, ලස්සනයි, ගොඩක් ආසයි කියලා කියන නිසාම ඔන්න මම වීඩියෝස් 3ක් අරගෙන එනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම බලන්න ටියුස්ඩේ, තර්ස්ඩේ, ඒ වගේම සන්ඩේ මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරන් එනවා. මම ඉන්ස්ටාග්‍රෑම් එකෙන් ෆේස්බුක් ෆලෝ කරන්න අමතක කරන්න එපා. ඉතින් මම ඔයගොල්ලෝ ඉක්මනින්ම හම්බ වෙන්න සන්ඩේ. Thank you so much for watching. I'll see you next time. Bye.